හංගා මැරි මැරි ගිනි හංගා කුස යට නින්දා ඉවසගම් එරන් හිරුසේ නෙත් යුග නොව වැසූ දරු දුක කෑ ගසා අඳුරේ ඉරිය දෙයි ඒ ආදරේ. කාගේ ආදරේද? අම්මගේ ආදරේ. කාගේද? ආදර මව්වරුනේ මහ මායාවරුනේ සුවඳයි මව්සෙනෙහේ ජීවිතේ. මේ ලෝකෙම ලස්සන වෙනවා අම්මගේ සුවඳත් එක්ක. අම්මා කෙනෙක් නැති වුණාම මිනිස්සුන්ගේ ජීවිත විනාශ වෙනවා. ගෙවල් විනාශ වෙනවා. ඒ සුවඳ නැතුව යනවා. ආදර මව්වරුනේ මහා මායාවරුනේ සුවඳයි මව් සෙනෙහේ ජීවිතේ. මේ රට පුතේ දුවේ මාතෘ මූලික සමාජයක්. අපේ අම්මලා මැද පෙරදිග ඉඳුන් හෝදන්න යවන එක නතර කරන්න ඕනේ. ඒක කරන්න ඕනේ ආණ්ඩුවකින් නෙමෙයි, ලොකු මිනිස්සු නෙමෙයි. පුතේ, ඕගොල්ලන්ගේ සිතුවිල්ලට ඒක කරන්න පුළුවන්. අම්මගේ ආදරේ නැති වුණොත් එතන තමයි ත්‍රස්තවාද බිහි වෙන්නේ. අම්මගේ ආදරේ ඒ සුවඳ නැති වුණාම එතන තමයි තනි වෙච්චි මිනිමරුවෝ සණ්ඩාලයෝ බිහි වෙන්නේ. මිනිස්සුන්ගේ ජීවිතවලට ආදරේ නැති වුණොත්, ආදරේ නැති වුණොත් මිනිස්සුන්ගේ ජීවිත විනාශ වෙනවා. අද අම්මලා උදේ නැගිටින වෙලාව ඉඳලා රෑ නිදි වෙනකම් විඳින දුක ඇතුලේ ඒ අම්මලා ඒ දුකින් එළියට ගේන්න දැන් ඉන්න දරුවෝ ඔක්කොම අධිෂ්ඨාන කළොත් හැම උදේකම අම්මලා හිනා වෙන රටක්. ඕනම තැනක අම්මා හිනා වෙනවා නම් තමයි එතන ලස්සන තියෙන්නේ. එතන සතුට තියෙන්නේ. දරුවා එක්ක අම්මා ජීවත් වෙන්න ඕනේ. ආදර මව්වරුනේ මහානායාවරුනේ සුවඳයි මව්සෙනෙහේ ජීවිතේ. දරුවෝ ඒ අම්මගේ තාත්තගේ ආදරෙත් එක්ක ජීවත් වෙන පවුල් හැදෙනකොට, ගෙවල් හැදෙනකොට මේ රට ගොඩාක් ලස්සන තැනක් බවට පත් වෙනවා. පියරතන මහා විද්‍යාලයේ අභිමානවත් දරුවෝ හැටියට අද මුළු රටටම ලස්සන පණිවිඩයක් අපි කියනවා. අපි ප්‍රාර්ථනා කරමු අම්මගේ සුවඳ දැනෙන, තාත්තගේ දහඩිය වල සුවඳ දැනෙන දරුවෝ ඉන්න අම්මා තාත්තා දරුවෝ.